අද අපි බලමු Facebook ප්‍රොෆයිල් පික්චර් එකට මේ වගේ ෆොටෝ එකක් ඩිසයින් කරගන්නේ කොහොමද කියලා. මුලින්ම Facebook එක ඕපන් කරලා Facebook ප්‍රොෆයිල් එකට යන්න. දැන් මේ ප්‍රොෆයිල් පික්චර් එක චේන්ජ් කරන්න අයිකන් එක ක්ලික් කරලා හතරවෙනි ඔප්ෂන් එක සිලෙක්ට් කරන්න. දැන් මෙතන next කරලා ඔයාට අවශ්‍ය ස්කින් ටෝන් එක සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ ඔයාගේ avatar එක ඩිසයින් කරගන්න. ඔක්කොම ඩිසයින් කරලා ඉවරනාට පස්සේ done බටන් එක ක්ලික් කරන්න. දැන් ඔයාලට මෙතන avatar එකේ preview එක බලා ගන්න පුළුවන්. දැන් මෙතන next කරන්න. ඊට පස්සේ ආපහු මේ box එක done කරන්න. දැන් මේ share button එකකින් ඔයාලට පුළුවන් මේක profile picture එකට add කරන්න. ඊට පස්සේ ඔයා මෙතනින් ඔයාට කැමති ඉෆෙක්ට් එකක් ඇඩ් කරගන්න. මෙතනින් ඔයා මේක තියෙන්න ඕනි ටයිම් රේන්ජ් එක සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ සේව් කරන්න. avatar එකට අමතරව ඔයාට මෙතන stickers වගේ දේවලුත් මේකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාටත් පුළුවන් ඔයාගේ avatar එක ඩිසයින් කරගන්න. අද වීඩියෝ එක අවසන් වෙනවා. ඔබට සුබ දවසක්.